Quando andiamo, ai buon subito, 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 Perlagan, Palavin Prasna Potre, B. Potase, can a Yoga Rajana Prasna, Devini Prasna. Yoga Rajana Prasna, Devini Prasna. Arda Urtakar Potaseka Aresian Arda Urte Areki Rikilara from Ilakan Cake Arda Urte Are Pute. Terungan arahkan minyak ini meja ke indah lah minyak ini kantor yang digani orang itu nabi dia bala meja ke sampurna dia tihai meter lah meter itu tihai tihai dekat tapi dua me petak iya penuh itu pahala waktu itu me petak sentimeter pahala waktu me petak sentimeter pahala waktu itu terutama tihai dekat tapi dia me kene itu kota me tika pahala waktu ay itu lah meter itu hayai terus sampurna digani arah bawa dapat ini me arda urutip sape ke lewat pahala waktu Dana, metika hayai, pahala hayai itu kerana kira, visi ekai sentim. Enam putih minyak arda urte arah enam sentimeter, visi ekai. Apa tuh yang parameter soalnya? Right, romi la kangka dek. Apa tuh yang parameter? Kita minyak arda urte parameter itu, watai dik. Mereka watai dik itu enam putih. Apa itu minyak wakar dikala baga nasi dewi na ekor reki dik itu kerap. Pahala ini dik wakar dikala baga ni man, manghoya gani sana wakar dik. Samaan. Metin hari itu urutin bahagia. Wedi kiri, mah urutin ke atas di kalau bahagian na sukre dua faya. Ada sekarangmu bahagia wedi kiri mah dua dekai. Faya hatin visi dekai. Wedi kiri mah ar kian ya arre putih visi dekai. Ada sekarang. Nah, sulukarangmu me hati ini dekat, udah ini dekat kape. Me hati tu hati guna wal dekai kira kape na visi dekat hati guna wal tu naik. Awasan itu deh, Mei itu yang visi dek, tu neng beri kerja dah neta. Enam neta, ya kan? Paramiti he mana Mei, wakra di ke sama yang lain beri. Mei wakra di ke, no centimeter neta. Then Mei rupi paramiti he. Paramiti he, aku tu kerana none paramiti sama naik. Mei wakra di ke neta ya, mai katuk kerana none Mei di ke, sempurna wakra di ke, Mei betul visi ekai dana, Mei betul visi ekai. Are yang dekai itu keran, itu kita suluk keran. Visi ekai hatris dekai hatahaya itu keran. Kami kasiye hatris dekai hatahaya kasiye apa? Centimeter kasiye apa? Mereka sampurna waktu itu centimeter kasiye apa? Ikan betul betul. Kar. Tanah kula oleh itu kita sewarga pale ha. Aku tiap warga pale adra anupati esya. Es sarlam akarin dakwa. Tanah kula oleh itu kita sewarga pale. Aku tiap warga pale. Kena aku tiap kita sampurna kagwa warga pale. Hari apa yang mau dilihat? Romila kanda tu na. Muslim mulu warga pale, mana balan? Mulu warga pale samaanai. Mainin hari itu urutin bahagia. Wedi kirim urutin warga pale laba gan nasukju fayara. Adesh kalau bahagia wedi kirim, fay hatin visi dekai. Wedi kirim, ar arre visi dekai. Ar warga hinda visi ek warga visi. Esok lakukan mu, mana? Hatta hati ekudual ekai, visi ekat hati ekudual tuai. Mei dekat dekai ekudual ekai,
විසිදේකට දෙකේ ගුණවල 11. 11 3 පුතේ 33යි 33 20කින් වැඩි කරලා දාන්න. මුළු වර්ගඵලය උන්ට වැඩි කරමු 33 20කින් වැඩි කරනවා. මොකක්ද? 1 වරක් 3යි 1 වරක් 3යි 2 වරක් 6යි 2 වරක් 6යි 3යි 9යි 6යි 693යි. අන්නින වර්ග සෙන්ටිමීටර 693. මොකද්ද මේ? මේ මුළු අර්ධ වෘත්තයේම වර්ගඵලය. අර්ධ වෘත්තයේ වර්ග වැලිය අඳුරන්නේ කොහෙද එතකොට? ඍජුකෝණාශ්‍රාකාර කොටසේ තනකොළ ආයතිය අතර ඉදිරි කොටසේ වැලිය අඳුර. ඒ කියන්නේ මේ ඍජුකෝණාශ්‍රේ වර්ගඵලයේ අර්ධ වෘත්තයේ වර්ගඵලයෙන් අඩු කරාම ඉදිරි වෙන්නේ මෙන්න මේ ටික. මෙන්න මේ ටිකේ තමයි වැලිය අඳුර. දැන් අපිට අවශ්‍ය ওই වැලිය අඳුරපු කොටසේ වර්ගඵලය වැටෙන්න. ඔන්න බලන්න මම සරලව කියන්නම්. ඊළඟට මම හොයනවා ඍජුකෝණාශ්‍රේ වර්ගඵලය. ඍජුකෝණාශ්‍රේ වර්ගඵලය ගන්න දිග වැඩි කිරීම පළලනේ. ඒ ඍජුකෝණාශ්‍රේ දිග 30යි. වැඩි කිරීම පළල 15යි 34ක් 15 450 වර්ග සෙන්ටිමීටර 450 ඍජුකෝණාශ්‍රේ වර්ගඵලය. ආ දැන් හොයනවා වැලිය අතුරු වර්ගඵලය. කොහොමද දැන් වැලිය අතුරු වර්ගඵලය හොයන්නේ? අර්ධ වෘත්තයේ වර්ගඵලය 693. මම අනු කරනවා ඍජුකෝණාශ්‍රේ වර්ගඵලය 450. ඒකට උත්තර වෙනවා 3යි 4යි 2යි වර්ග සෙන්ටිමීටර 243යි. මේ වැලිය අතුරලා තියෙන කොටසේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 243. දැන් අපිට කියන්නේ තනකොළ වයවී කොටස මට පොඩි වැරදීමක් කියලා තියෙනවා. තනකොළ වයවී ඇති කොටසේ වර්ගඵලය හා ආකෘතියේ වර්ගඵලය අතර අනුපාතය. පුතේ මට හොයන්න කියන්නේ තනකොළ වල තියෙන කොටසේ වර්ගඵලයයි ආකෘතියේ වර්ගඵලය අතර අනුපාතය. වැලිය අතුරු එකක් හොයන්න කියලා නෑනේ. එතකොට මෙතන අපි මේ තියෙන්නේ තනකොළ වල කොටසේ වර්ගඵලය. ඍජුකෝණාශ්‍රාකාර කොටසෙන් තනකොළ වල දීන ආන් ඒක හොයාගන්න වෙයි. මුළු ආකෘතිය වර්ගඵලය මෙතන. දැන් අපිට ගන්න තියෙන දෙන්නම හොයාගෙන ඉවරයි. එහෙනම් අපිට අරගන්න තියෙන්නේ තනකොළ වල තියෙන කොටසේ වර්ගඵලයයි මුළු ආකෘතිය වර්ගඵලය අතර අනුපාතය. ඒක තනකොළ වල තියෙන වර්ගඵලය 450යි අනුපාතය මුළු වර්ගඵලය 693. ඔන්න අනුපාත නිවි. දැන් අවශ්‍ය නම් මේක සරල කරගමු අපි. තුනෙන් බෙදන්න පුළුවන් නේද දෙපැත්තම? බලමු සරල කරලා. දෙපැත්තම තුනෙන් බෙදුවාම එනවා 450ට 3ව 15යි 150. මෙතනට එනවා 3ව 2යි 9යි sorry 9ට 3යිනේ 1යි 231යි. මේ දෙකත් සරල කරන්න පුළුවන් ආයි තුනෙන් බෙදලා. බලමු බෙදාගෙන යමු. මෙතන 50යි අනුපාත මෙතන 3ෙන් බෙදුවාම එනවා පුතේ 7යි 21යි 77. මේකට වඩා මේක සරල කරන්න බෑ ඕන්න දේ. එහෙනම් මේ දෙක අතර අනුපාතයේ සරලම අනුපාතය බවට පත් කරා 50ට 77යි 50ට 77. ඊළඟට වැලිය අතුර ඇති කොටසේ වර්ගඵලය හරන රොමෙලක අංක 4 දෙනි වැලිය අතුර කොටසේ වර්ගඵලය වැන්නේදී. ඊට අපි මොකද කරන්න ඕන? වැලිය අතුර කොටසේ වර්ගඵලය වැන්නේ මුළු වර්ගඵලය 693 අඩු කරන්න ඕනේ ඍජුකෝණාශ්‍රේ මෙන්න මේ මැද කොටසේ වර්ගඵලය 405. අඩු කරාම එනවා 3යි 4යි 2යි. වර්ග සෙන්ටිමීටර 243යි. වැලිය අතුර කොටසේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 243. රොමෙලක අංක 5. අලුත් දෙයක් අහනවා හැම ගානක ඕකේ. මේකයි කියන්නේ. ඍජුකෝණාශ්‍රේ වර්ගඵලයට සමාන වර්ගඵලයක් සහිත. දිග සෙන්ටිමීටර 45ක් වූ ඍජුකෝණාශ්‍රාකාර කොටස මෙම ආකෘතියේ පිටදීන් ආකෘතියේ දීපාර්ශ්වමිතිය රැගෙනසේ මුළු ඉස්කම්බයේම ප්‍රයෝජන ගනිමින් ඇතුළත් කරන්නේ නම් ඒ මිනුම් සහිත දළන රූපයක් ඉහත රූපයේම ඇඳ දක්වන්න ඕනේ. මොකද්ද කියන්නේ? ඍජුකෝණාශ්‍රාකාර කොටසේ වර්ගඵලයට සමාන වර්ගඵලයක් දිග සෙන්ටිමීටර 45ක් වූ ඍජුකෝණාශ්‍රාකාර කොටසක් මෙම ආකෘතියේ පිටදීන් ආකෘතියේ දීපාර්ශ්වික සම්මිතිය රැගෙනසේ මුළු ඉස්කම්බයේ ප්‍රයෝජන ගනිමින් ඇතුළත් කරන්නේ නම් එහි මිනුම් සහිතව දළ සටහනක් රූපයේම ඇඳ අද කියන්නේ මේකේ දිග 45ක් එන්න ඕනේ. අපි බලමුකෝ දිග 45ක් එනවා කියන්නේ දැනට මේ පැත්තට තියෙන 21යිනේ. මේ පැත්තට 21යි. දැන්ට මේකේ මුළු ඉස්කම්බය වෙන්නේ 42යි. ඒතර දිග 45ක් එනවා කියන අනිවාර්යෙන්ම එළියට පයින්නවා මේ පැත්තේ. මෙන්න මෙහෙම එන්නේ. ඕන්න ඔහම එන්නේ ඈ. ඔන්න ඔහම එන්නේ. එතකොට දිග 45යි දැන් ඈ. දිග 45යි සමමිතිය රැගෙනසේ කිව්වහම තේරෙන්න ඕනේ මේ පැත්තෙන් මේ ඊට පැනලා දින කොටස මේ පැත්තෙන් ඊට පැනලා දින කොටස සමාන වෙන්න ඕනේ. ඒතර ඔයාලා හිතන්නකො මෙතන ඉඳලා මෙතනට දැන් හිතන්න දේවල් තියෙනවා. මෙතන 21යි
आये मित्र मित्र विषय का तो मित्र विषय का मित्र विषय का तो हाथरीस देखा ही हाथरीस पहावे ने ताऊ तुना के पे ये तुना तो ने मैं पैंतर पे यानो एक कई दशम पाह अरे तो मैं पैंतर जाना एक कई दशम पाह इधर उन्नो हमारे सामान्य रह के तो ने मैं पैंते कहल ना मैंने मैं कोड से कहल समान उन्नो हमारे लास्ट संते के कहल पिला है इधर हर ने मैं पैंतर ने दिखाए मैं पैंतर ने दिखाए समान है संपूर्ण दिखे सेंटीमीटर हाथरीस पाह है වැඩි කිරීම යාගේ පළල දන්නේ නැහැ. ඒක දාගන්න x කියලා. දැන් x කියන්නේ වැන් මේ 45 මෙතනින් අයින් කරන්න මේ පැත්ත බෙදනවා 45 එන්නේ නැහැ පැත්ත බෙදනවා 45. 45 45 කැපිලා යනවා. දැන් x සමානයි 450 45 බෙදුවාම සෙන්ටිමීටර 10යි. ඔන්න එනවා. එහෙනම් මේ ත්‍රිකෝණාංශයේ පළල සෙන්ටිමීටර 10යි කියලා මට ලැබෙනවා. ඕන ඕක වෙලා මේක ඇඳලා පෙන්වන්න ඕන සෙන්ටිමීටර 10. වැදිරිද? ඔන්න හොමයි පුතේ මේ තියෙන केंद्रीय कार्य का वर्ग का पहले परमिटी का आंतर डाला फिर दूर दिखे होते ही आगे रिवीजन बुक के केमल आगे ना आवश्यक है कि इधर भी है पढ़ना Thank you.
इलांग प्रश्न इलांग पेपर कट पेर लगा अंतिम मेहम अलुतिकोनाशाकार मे इडम संबंध करोनाश दिग सेंटीमीटर हतलिस्पहा संबंधक मे संपूर्ण रूपे सममितिकोपे सममितिक मेहम विधुन मेहमन विधिन मे पेटा मे पेटा सामन तो अभी कल्पना करना मे अलुतिकोनाश दिग हतलिस्पहा दंट तीन मे अर्धवृत्ते विष्कांबे दंट दिग हरि संपूर्ण फल वर्गफल दिगो पलल हो इलांग पेपर वयं पला पेपर देवी प्रश्न वयं पला पेपर रूपे अक्तियन मेन्न मेन बला मेहि देखें अर्धवृत्ताकार अरे फल अरे सरल मूल तरफ मे संपूर्ण दिख विस्सा मेटिक तुनाई मेटिक तुनाई मेतनी तुनको मेतनी तुनको मेदी
විෂයෙන් මෙතනින් 3යි මෙතනින් 3යි කරා මෙතන සිතන්ද 11 ළමයි සම්පූර්ණ දෙක 11යි මෙතනින් 3යි මෙතනින් 3යි කියන්නේ 6ක් අයින් කරන්න සම්පූර්ණ දෙක 20ෙන් මෙතනින් 3 ගේ මෙතනින් 3 ගණු කරා 20ෙන් 3යි 3යි කියන්නේ 6ක් අයින් වෙනවා 14යි එතන මේ දෙක සම්පූර්ණ මෙතන මෙතනට 14යි ඔය 14 දෙකට බෙදුනහම මේ පැත්ත මීටර 7යි හරි නේද මෙතන මීටර 7යි මෙතන මීටර 7යි මෙතන 3යි මෙතන 3යි ඔය සම්පූර්ණ දෙක 20ක් වෙනවනේ එහෙනම් ඒ අනුව පැහැදිලි මෙන්න මෙයාගේ අරය මීටර 7යි මීටර් 7යි. ගොඩනැගිල්ල සඳහා වෙන් කර ඇති කොටසේ පරිමිතිය සොයන්න. ප්‍රවේලක අංක 2 ගොඩනැගිල්ල සඳහා වෙන් කර තියෙන කොටසේ. එහෙනම් මේදී මෙන්න මේකේ වටේ දිග අහනවා. මෙන්න මේ දිගේ වටේ දිග. උතර මේ දිගේ වටේ දිග හොයන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ දිග 20යි කියලා දන්නවා. මෙන්න මේ ටික දැන් හොයාගත්ත 14යි කියලා ඔක්කොම දන්නවා. දන්නේ නැති එකම දේ මේ වක්‍ර දිග. අපිට එහෙම පරිමිතියක් හොයන්න බෑ පුතේ. එකපාරට වක්‍ර දිගවල දැනගන්නේ නැතුව. පරිමිති හොයන්න තියෙනවා නම් ඒකේ වක්‍ර දිගක් අන්තර්ගත වෙනවා නම් මුලින්ම යව වෙලින්නේ ඈ එහෙනම් මේ වක්‍ර දිග හොයාගමු මොන බලන්නේ වක්‍ර දිග සමානයි මේ තියෙන හරියට වෘත්තෙන් භාගයක් වැඩි කිරීම වෘත්තයක වක්‍ර දිග ලබා ගන්නා සූත්‍රය 2πr ආදේශ කරොත් භාගයේ වැඩි කිරීම 2යි 5 7 22යි r කියන්නේ array 7යි සුළු වෙනවා යටින් 7 උඩින් 7 කැපෙනවා යටින් 2 උඩින් 2 කැපෙනවා අවසානයේ ප්‍රේණි 22යි එහෙනම් පුතේ ඔන්න වක්‍ර දිග එනවා මීටර් 22යි කියන්නේ. මෙන්න මේ වක්‍ර දිග එනවා මීටර් 22යි. දැන් පුළුවන් අපිට ඒ රූපේ පරිමිතිය ගන්න. කොහොමද පුතේ පරිමිතිය ගන්නෙ? පරිමිතිය සමානයි මේ වක්‍ර දිග 22යි එකතු කිරීම මෙතනලා මෙතනට 20යි එකතු කිරීම මෙතනලා මෙතනට 20යි එකතු කිරීම මෙතනලා මෙතනට මෙන්න මේ කොටස 14යි. අපි එකතු කරමු. 22යි 42යි 62යි 72යි 76යි ඕන කියලා. ගොඩනැගිල්ලේ පරිමිතිය මීටර් 72යි කියලා. right. පෙරළන්නේ එහා පැත්ත. බලන්න. අඳුරු කළ ඇති කොටසේ වර්ගඵලයේෂන්. කුළු ටිකක් ලොකු කොට යන ගන්න. මෙන්න මේ කොටසේ වර්ගඵල. ඒතර ඔයාලට තේරෙනුනේ යාගේ වර්ගඵලය හොයන්න නම් මුළු ගොඩනැගිල්ලේ වර්ගඵලය හොයලා මෙන්න මේ කොටසේ වර්ගඵලය අඩු කරන්න. ඔකට බලන්න මම ඒක කරන විදිය. බලන්න ඉන්න. කොමල කංක 3. ඉස්සලාම මුළු වර්ගඵලය ලබා ගන්නවා මුළු වර්ගඵලය සමානයි ඔයාලා දන්න ත්‍රිකෝණාශ්‍රයක් දිග වැඩි කිරීම පළල දිග මීටර 20යි පළල මීටර 30යි වැඩි කරාම දෙවරක් තුන 6යි 600යි මුළු ඉඩමේ වර්ගඵලය වර්ග මීටර 600යි මේ ඇතුලේ තියෙනව නේද ත්‍රිකෝණාශ්‍රයක් මේ පේන්නේ ඇතුලේ තියෙන ත්‍රිකෝණාශ්‍රය ආයාගේ වර්ගඵල ඊළඟට වෙයි බලන්න කුඩා ත්‍රිකෝණාශ්‍රය ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය උඩා ඍජු කෝණාශ්‍රය වර්ගඵලය ගන්න දිග වැඩි කිරීම පළල යාගේ යාගේ මේ දිග 14යි වැඩි කරන්න යාගේ මේ පළල 20යි 14 20ෙන් වැඩි කරාම 280යි වර්ග මීටර 280යි හරි හරිද ඊට පස්සේ මෙතන තියෙන අර්ධ වෘත්තයක් යාගේ හොයමු බලන්න ඉන්න අර්ධ වෘත්තයේ අර්ධ වෘත්තයේ වර්ගඵලය සමානයි මේ තීන හරියට වෘත්ත භාගයක් වැඩි කිරීම වෘත්තයක වර්ගඵලයට සූත්‍ර 5r බලන්න ආදේශ කරන්නේ භාගය වැඩි කිරීම 5 7 22යි r array 7යි r වර්ගයේ ඊට 7 වරක් 7 සූර්ය නය 8 7ට උඩ 7 කැපෙනවා මේ දෙකට දෙකේ ගුණවල 1යි 22ට දෙකේ ගුණවල 11යි 11 වරක් 7 77යි අර්ධ වෘත්තයේ වර්ගඵලය වර්ග මීටර 77යි එහෙනම් අඳුරු කල වර්ගඵලය ලබා ගන්න මුළු ත්‍රිකෝණාශ්‍රය වර්ගඵලය 600 මම අඩු කරන්න ඕනේ තාවද මේ මැද තියෙන ත්‍රිකෝණාශ්‍රය වර්ගඵලය 280 වෙයි මේ අර්ධ වෘත්ත වර්ගඵලය 77 280 කෙන් 77 කට අඩු කරන්න ඕනේ අඳුරු කරන වර්ගඵලය අපි අඩු කරමු සලාම් 280 අඩු කරලිමුකෝ අඩු කරාම එනවා 320යි කියලා හරි නේද මම 8යි ඔව් ආයි 320යි ඒකෙන් ආයි 77ක් අඩු කරන්න 10 7 3යි 10 එක තියෙන 11 7 4යි 2 තියෙන 243 ඕන වර්ග මීටර 243 හරි නේද නම් මේ අඳුර කර දින කොටසේ වර්ගඵලය මුද වර්ග මීටර 243 කියලා වාර ඇතිවසනා වෙන් කරලා කොටසේ සිමෙන්ති කඩවල ඇල්ලීමට වර්ග මීටර රුපියල් 1500 බැදී වැය වෙනවා අම් වැය වෙන මුළු මුදල කීයද කියලා පුතේ මේකේ මේ සිමෙන්ති කඩවල අල්ලන්න එක වර්ග මීටරයකට රුපියල් 1500ක් වැය වෙනවා එන වර්ග මීටර 243කට වැය වෙන ප්‍රමාණය වැයන මොකද කරන්න ඕනේ
देशीय हाथरिस तो ना वैली कराने पुते एकादश पांसी बल में अन्य विधम पालो सरातुना हाथरिस पाए पहाड़ाना हाथरा कितुरी पालो सराकतर हैटा हाथरा हैटा हाथरे हाथरा दाना है कितुरी पालो सरात देख दिया है तीस आया है मैं भी तो देख अग्रता दाना मिन्न याना सांपूर्ण विधम रुपियाल तुल्लाक्ष हैटा हाथरा दाश पांसी किया पेदा गना रुपियाल तुल्लाक्ष हैटा हाथरा दाश पांसी ये कमुदला मैं आलट में सदा भी अदम पैदरी नेद निर्माणे राय और नहमाई इलाके प्रश्न का दाल उस तरह टिके ने पुते लास्ट संत दर लिया ला पटंगा अब इलाके तक करम पुते मैंने मैं कहते हैं कि तुमने प्रश्न तुमने पेपर के दिन प्रश्न वाला तारीख करेगा नहीं का महालोक को खत्म दर यार ने मैं इलाके तो औरा करना मैं අන්තිම පේපර එක කියන්නේ වස්නාජ පළාත් අපේ පේපර එක වස්නාජ පළාත් 2019 ආනේ පේපර එකේ දෙවෙනි ප්‍රශ්නේ හොඳේ වස්නාජ පළාත් පේපර එකේ දෙවෙනි ප්‍රශ්න අන්තිම තියෙන පේපර එක පේපර පොතේ අන්තිම පේපර එකේ වියෝග අතරතුනා වල දෙවෙනි ප්‍රශ්නේ රූපය මෙහිමයි මෙන්න මෙහිමයි කතන්දරය මේක 45යි මේක මීටර් 14යි 90යි මේක B D A C रूपे देख पिने A B D केंद्रीय कंडे की ना D B C रिचकोणे रिचकोणे समानित इडम्ब का सतह ने की A D माय में दिखो सहर हमें लगा के एक A D आमिन में वाक्र दिखो है ना मिसलाम ओम हैम वाक्र दिग समान है मेटी नहरी टा मूर्ति नाटे ने का सतलिस पहे केंद्रीय कंडे के अन्य पुत्र के लिए मूर्ति नाटे ने का वैदिक क्रीम मूर्ति को आटे दिखो है ना सूत्र 25R आदेश करन අටෙන් එක වැඩි කිරීම 2 2යි 5 7 22යි r කියන්නේ අරය පුතේ 14යි සුළු වෙනවා 7ට 7 ගුණවල 1යි 14ට 7 ගුණවල 2යි නැවත සුළු වෙනවා මේ දෙකට 2 ගුණවල 1යි 8ට 2 ගුණවල පුතේ 4යි ආයෙත් සුළු වෙනවා මේ දෙකට 2 ගුණවල 1යි 4ට 2 ගුණවල 2යි නැවත සුළු වෙනවා මේ දෙකට 2 ගුණවල 1යි 22ට 2 ගුණවල 11 තියෙන ඔක්කොම කැපිට කරලා ගියා ඉතිරි වෙන්නේ 11 කියන එක විතරයි මීටර උන ඕන අපිට වෙනවා මීටර 11 එහෙනම් මේ වක්‍ර දිග මීටර 11 ආන්න හෙලුවා හරි ඊළඟට AD ABD කේන්ද්‍රික ඛණ්ඩ කොටසේ වර්ගඵලය A B D මෙන්න මේ කේන්ද්‍රකයේ ඛණ්ඩයේ වර්ගඵලය වැන්නු ඊළඟ right අපි හොයමු වර්ගඵලය සමානයි මේ තියෙන්නේ මුළු වෘත්තේ නටෙන් එක වැඩි කිරීම වෘතයක වර්ගඵල වෙන සූත්‍රයෙන් 5r වගේ. හරිද? ආදේශ කරමු 8n එක වැඩි කිරීම 5 7n 22යි වැඩි කිරීම r කියන්නේ array 14යි. උතේ r වර්ගයේ හින්ද 14 වරක් 14යි. සුළු කරන්න 7ට 7 ගුණවල 1යි 14ට 7 ගුණවල 2යි. නැවතත් මේ දෙකට 2 ගුණවල 1යි 8ට 2 ගුණවල 4යි. අයිත් සුළු වෙනවා මේ හතරට දෙකේ ගුණවල් දෙකයි 22ට දෙකේ ගුණවල් එකයි 11 ආයෙත් සුළු වෙනවා මේ දෙකට දෙකේ ගුණවල් එකයි හතරට දෙකේ ගුණවල් හතයි කැපිට කියලා සුළු වෙනවා අවසානයේ 11 හතෙන් වැඩි කරලා දාන්න 11 4 77යි වර්ග මීටර 77යි කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය එතකොට B CD ත්‍රිකෝණ ත්‍රිකෝණාකාර කොටසේ වර්ගඵලය A BD කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලයෙන් දෙගුණයක් නම් BC දෙක සෑම මෙන්න මෙයාගේ වර්ගඵලය වගේ මෙයාගේ වර්ගඵලය දෙගුණයක්. එහෙනම් BC දි ගහනවා කීයද කියලා. ඔන්න බලන්න වෙන විදිය. රෝමලක් අංක 3 මේ මෙන්න මෙයාගේ වර්ගඵලය වගේ දෙගුණයක්. එතකොට පුතේ මේකගේ වර්ගඵලය 77යි උගේ දෙගුණය කියන්නේ මෙතන 154ක් කියනවා. හරිද? වර්ග මීටර 154ක් මෙයාගේ වර්ගඵලය උගේ වගේ ඩබල් මෙතන දෙනවා. එතකොට මෙයා ත්‍රිකෝණයක් නේ? එතකොට ත්‍රිකෝණයක වර්ගඵලය ගන්න කොහොමද? त्रिकोण වර්ගඵලය ගන්න ආධාර කේ වැඩි කිරීම ලම්බ උස බෙදීම දෙකේ. එතන මේ ත්‍රිකෝණ වර්ගඵලය 154 සමානයි. යාගේ ආධාර කේ BC. හොයන්න ඉන්නේ කියලා. වැඩි කිරීම යාගේ ලම්බ උස 14 බෙදීම දෙකේ. හරිද? සුළු කරන්නේ. මෙන්න මේ දෙන්න සුළු වෙනවා. දෙකට දෙකේ ගුණවල 1යි
දාහතරට දෙකේ කොටවල හතක් දැන් එනවා 154 සමානයි BC වැඩි කිරීම හත දැන් BC ගේ අගය වෙන හත අයින් කරමු මේ පැත්ත හතෙන් බෙදලා එහා පැත්තත් හතෙන් බෙදමු හතට හත කැපෙනවා 154 පුතේ හතෙන් බෙදුවාම 22යි කියලා උත්තරය ඕන්න එහෙනම් BC පාදයේ දිගේනවා මීටර් 22යි කියලා ඊළඟට නොමි ලක්කන් අංක හතර බලමු ABD केंद्रित कांडे वर्ग पलेट समान वन परिधि BD एक मायम वन से हरि ईट समांतर मायम मीटर अटक वन से परिमितीय तिसटाई उ त्रिपीसियम कार इडम कोटस त्रिकोणाकार इडम कोटस तुलिन वेन कर गनीमट अवश्य नाम එම ඉදම් කොටස ඒ දල සතහන මුල් රූපය තුල අඳුරු කර දක්වා ඉදිරි පාද දෙකේ මෙනුම් ගණනය කරන්න හා මම මේක වඩා මකන්නම් නේ මෙන්න මේක එක පාදයක්ලු තව පාදයක් සමාන්තරව එන්න ඕනේලු සමාන්තරමයි මීටර 8ක් වෙනසෙ මෙන්න මෙහෙම ඔය තියෙන්නේ ඕන ඔහොම එකක් ඔතන හදනවා ඔය දින් දැන් මේක ත්‍රිපීසියමක් නේ පේනවද හරිද මේ ත්‍රිපීසියමේ හරි AB කේන්ද්‍රකණ්ඩේ වර්ගඵලයට සමාන වන පරිදි ඒක වර්ගඵලයට සමාන වෙන්න තෝරෙන්නේ හරි එතකොට මේකේ වටේම දිග හොයන්න කියලායි කියන්නේ මේකේ මල්ලි හරි ත්‍රිපීසිය. ඒතර මේ දිග එක සමාන්තර පාදයක් මේක එයා 14යි අනිත් සමාන්තර පාදේ මේක එයා 8යි ගාණි කියනවා අනිත් සමාන්තර මායිම මීටර 8යි කියලා. ඒතර මෙයා මීටර 8යි. හරි ඇන්දා රූපයන්දා නම් එමෙ ඉඩමේ කොටසේ දල සතහන මුල් රූපය අඳුරු කර දක්වා ඉදිරි පාද දෙකේ මිනුම් ගණනය කරන්න. ආ එතකොට අපි දැන් මේ පාද දිග දන්නවා මීටර 14යි. මේ පාද දිග දන්නවා මීටර 8යි. අපේ එදින විශේෂත්වය මේ පාද දෙක සමාන්තරයි. ත්‍රිපීසියම කියෙහෙමනේ පාද යුගල සමාන්තර වෙන්න බෑ. දැන් දන්නේ නැති මේ පාද දිග දන්නේ නැහැ. මේ පාද දිග දන්නේත් නැහැ. මේ දිගවල දෙක හොයලා ලියන්න. ඒක ලියන්නේ මෙහෙමයි. මම මේ පාද දිග මේ ලම්බ දුරනේ මේ ලම්බ දුර. මම මේක හොයාගන්න මෙහෙම ක්‍රමයක් පාවිච්චි කරනවා. වර්ගඵල දෙක සංසන්දනය කරමු. අපිට කියනවා කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලයට සමාන වර්ගඵලයක් මෙයාට. ඔන්න බලන්න. එතකොට ත්‍රිපීසියම වර්ගඵලය කියන්නේ කොහොමද? ත්‍රිපීසියම වර්ගඵලය සමාන්තර පාද දෙකේ එකතුව බෙදනවා දෙකින් ත්‍රිපීසියම වර්ගඵලය ගන්න මෙහෙමයි. වැඩි කරනවා යාගේ ලම්බ උසින්. ත්‍රිපීසියම වර්ගඵලය ගන්නේ කොහොමද? සමාන්තර පාද දෙකේ එකතුව බෙදනවා දෙක වැඩි කරන ලම්බ උසින්. දැන් සමාන්තර මේ ත්‍රිපීසියම වර්ගඵලය මෙන්න මෙයක් අපි වර්ගඵලය මේකගේ වර්ගඵලයට සමානයි. දැන් කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය 77යි. එහෙනම් මේ හද අලුතින් හදන ත්‍රිපීසියම වර්ගඵලයත් 77යි. සමානයි සමාන්තර පාද දෙක එකතු මේ දෙක එකතු කරා. අපේ මේ පාදය 8යි. එකතු කිරීම අනිත් සමාන්තර පාදේ 14යි. ඔන්න සමාන්තර පාද දෙක එකතු කරන් බෙදන්න දෙකෙන් වැඩි කරන්න ඒ සමාන්තර පාද දෙක අතර ලම්බ දුරයි. ඒක තාම අපි දන්නේ නැහැනේ. මේ ලම්බ දුර දන්නවද? නැහැනේ. ඒක x කියලා දාගන්න. හරි. සුළු කරමු. 77 සමානයි 8යි 14 එකතු කරා 22යි. බෙදීම දෙක වැඩි කිරීම ලම්බ දුර. එහෙනම් 77 සමානයි 22 දෙකෙන් බෙදුවම 11යි. වැඩි කිරීම x. දැන් x වෙන දන්නව නේද? දෙපැත්තම 11 බෙදලා. 11ට 11 කැපෙනවා. දැන් x සමාන 77 11 බෙදුවම 7යි. ඔන්න තියෙනවා. කීයද? මීටර 7යි. එහෙනම් ඔන්න මෙයාව අපි හොයාගත්තා මීටර 7යි කියලා. ඕන ඕක ඇඳලා පෙන්නනවා. හරි. දැන් පාද හතරක් තියෙනවානේ තුන් දෙනෙක්ගේ තමයි අගේ හොයාගත්තේ. තව එකකින් හොයන්න. ඒක හොයන්න උදව්ව මොකක්ද දන්නවද? අපිට කියනවා නේද මේ ත්‍රිපීසියමේ පරිමිතිය 38යි කියලා. ගාණ කියන ඔය බලන්න. සමාන්තර මායිම මීටර 8ක් වනසේ පරිමිතිය 38ක් වනසේ. පරිමිතිය 38යි. වටේ දිග 38යි. මේකේ වටේ දිග 38යි. එහෙනම් බලමු වටේ දිග 38 වෙන මේක අපේ දිග කීයක් වෙන්න ඕනද කියලා. මේ දිග 14යි. 14යි 7යි 21යි 21යි 8යි 29යි 29 ඉඳලා 38 වෙන තව 9ක් මා. එහෙනම් අනිවාර්යෙන්ම මෙන්න මේ දිග මීටර 9ක් වෙලා තියෙනවා. ඕනොම යාවක් හොයාගෙන මේකේ ලකුණු කරලා පෙන්වන්නයි තියෙන්නේ. පැහැදිලිද? ඔන්න ඔච්චරයි. දෙවෙනි කාණ්ඩ අදාළ. පරිමිතිය හා වර්ගඵලයේ කොටස තියෙනවා. පැහැදිලිනේ. ලියාගන්න යාව. සටහන් කරගන්න.
हरे बुदे राइट इधर यानो बुदे अदर पंती बितनी आवश्यक नहीं ना वाह वरना केंद्रीय कांडबलो आरका पले डाला है स्केप्टोडी का सागत जा कर लेकर आया तो इन प्रश्नों वाला आधार नहीं हुआ फिर मैं एक रात दावस देखा था आधी बनी उन्हें कदाव सिंह अपने में वैली इबरा करा असार्थक अरुपाटिकारीडियो की।